आई बोवन मम्मी पोता क्यों मिनुने अद चिवितार तात्रटे ये परिचय दे ओबा तिक बेदा हदागन ओनी के लमाट हेतुना अदने मित्रनी अपे जीवित वाले हैंगी सह बैंधी एक दोलन ये बने जीवात्ते मां अपे कावरुद बला प्रत्येनो मंग हरियट वहला दापु कैटियम अलमारिया क्वागे पिटिन बालाती हरिलास्सनाई पिलिवलाई इत कावरु हरी दुर एरपुदाट थमाई ऐतुले तीन अवल चाले पेने मैं कहरे डापे जीवित वागे कैटे हम दापु लस्सन अलमारिया को वहाँ लतीय नुकटे हरे पीले बनाए हरे लस्सन आए है भाई उया अलमारिये ऐरियर बसे एके रेडी अतुर लतीय न अपीले बने हरे ये डापे जीवित वागे मैं खताव से लावे नव खतावक खट्रो वरिये दिलशी तत्सरणी अद जीवितार्थ समग्र ऐन्वा बहुमात्रेन अपिपिलिगमु आयपोवन आयपोवन मैं खताव मगे आदरणीय प्रेक्षक हित मित्रनी लद निमेषिन मम एक होस्मतिक्य वगन किया है भाई हमार क्रान बैरवना केवपु हम परिचय द्याक्म फिरलपु हम पिटवाक्म हंगीम सहा ए बैंडीम मत अपे जीवित वेला अडु वैडी वशेन अपे भुक्ति मिदने हम खतावक मे क्रांति तीन वकील मट हेतुना मेक नव कथावाक अदकाले बहुतरया गहन पिरीमी नत्ना अंबु समयान जीवित वल मे वके कथा बहुम सुलभव मुनगेसेनवा मे सियाल अपट कील देनवा एक पणवड़याक इतमय मिनिसुंगे जीवित जीवात करवन मे हंगीम कियन दे उत्पादनीय वेन्दे प्रेम अपे हितल तीन बैंदीम हामुसव अभी विश्वास गुडनगन बैंदी समहर विलावट उपन गेम मेदिलायान समहर विलावट ये बैंदी विश्वास किन त्वरव अभी विश्वास अक्तियन किल हितला एक वहला कट चीवते अभी अपरावट गन्वा मे कथा वे खतृतम दिलशीता सरणी मं कमती मुलिम दनगन उबे दिवनी नव कथाव मे मुलिम बीर सुंदते हादु नवकथावधि दास दहानवे अवरुद्धि पाठकिया अतट पात्तेनवा उबे लिवीमे रचना शैलियट मं पौद्गलिक प्रियाय मुकद मेके बराज्ञय नमुत् हेंगीम अवधिकरवन गुण्याक् तेनवा मे से लवे मुखद मे कथाव मुखद मे न मे तेरुम मम मुलिम न मे तेरुम क्यान्ना से लवे क्यान्ने फ्रांश हेब एक इंग्रेजी भाषा भी गुडाकलावट पाविच्य करणवा अपीट एच्चर हूर नतीनाट एक हरी नितरम पाविच्यवन यदुमा इंग्रेजी सह फ्रांश भाषा वल सेलवी क्याने जीवित एहमाय क्यान पाविच्य करण यदुमा क्यान समालाड क्या जीवते हटि मेकतमाय मनोकर जीवते हटि मेहमाय खेल हरी मैद तैनक इंदा जीवित दिहा बल दिन्न बुलवांग एक्सप्रेशन का प्रकाशन आगतमाय सेलवी क्याने इति मम मगे पोतट सेल अवी के पाविचकरण मट अत्र नम पाविचकरण लघु आशा वर्त मम हरी आशा ये यदुमट मुकद काटारी पुलवाना जीवित एहमाय किल दया पिलीगा इतने तीन मनुष्य मेरू बवाक जीवित थेरुंगत बवाक इति मंग मे कथावत हरी लसन मटे नम गलपगा पुलवांगना सेल अवी किल दमे नम एनिसा इवागेम इत जीवित गणतीन कथावक मेक इक मट मेक हरियट जीवित लांगिंग त्यागा नो न्यूना कथाव गलायाम भाषाव अभी दिन जीवित हम बेन चरित एवगे देवाल मेके बेन्ने दिन सुखी ओवागेम खसादे अतुले हस्बैंड सह वाइफ अतर संबंध तावे बैंदीम बैंदीम गलायान अत्र मास तुनक वागे पोड़ी काले कदि मे देन्नम अथवा दिन अद्धकीं टिककीं यम किसी जीवितावबोधय ए देन्ना सह तव किनेक लबागान्न हेटि तमा मट मेतनिं एलियट देन्न ओने उने एक निसा तमा मम सेलवी किला नम दम्मे सह ओय वागे भाषा विलाशयक् वा किव विधियट तियागत्ते ओय लस्सन देयक् किव्वा मे ओय किव्वा हरि सरल भाषा विलासयक् हबै हंगीम गेंबरुय किला एक अत्त मुकुत ममत विश्वास करन देयक् तमाई अपिट मोनोहरि गेंबरु अदहसक् एलियट देन्न ओने नं एक थवत् संकीर्ण वचन वल हेमनता बरपतल वचन वल दवटला एलियट दुन्नहम
කියවන කෙනාට ටිකක් තේරුම් ගන්න අමාරුයි. මොකද අපි කියන හදන දේත් ගැඹුරුයි භාෂාවත් ගැඹුරුයි. මම විශ්වාස කරනවා සරල විදිහට ගැඹුරු දේවල් කීමෙන් ගොඩාක් දේවල් තේරුම් කරවන්න පුළුවන් කියලා. අද මේ පොත මව සංවේදී කරනවා මගේ ආදරණීය ප්‍රේක්ෂක හිත මිත්‍රනි ඔබටත් හැකිනම් අරගෙන කියවන්න සේලවේ මේක ගොඩක්ම දැනෙන්නේ විවාහ ජීවිතයක් ඇතුලේ අපි විවිධ හැලහැප්පීම් එක්ක ජීවත් වෙනවා මගේ අත්තම්මා මගේ අම්මා ගත කරපු යුග දිවිය නෙමේ අද මම හෝ මගේ දරුවාට ගෙවන්න හෙට දවසේදී සිද්ධ වෙන්නේ ඒ සිදුවීම් ඡාලයත් එක්ක එකට ඔරොත්තු දෙන හයිය මේ පොත ඇතුළට ඔබ ගේනවා කොහොමද මේ අනුභූතිය මුණගැහෙන්නේ අතරම මම හැම වෙලේම උත්සාහ කරේ මගේ ලිවීම් හරහා ටිකක් විවෘතව කෙනෙක්ට හිතන්න සලස්වන්න මම දන්නවා මම හිතනවා ඒක සමහරට සාර්ථක ඒක කියන්න ඕනේ කියවන අය මම උත්සාහ කරේ ඒකට ඒ කියන්නේ අපි අර සම්ප්‍රදායිකව දේවල් දකින්න විදිහෙන් චුට්ටක් බැහැර වෙලා ටිකක් නිදහසේ ජීවිතය දිහා බලන්න මම උදාහරණයක් විදිහට මම ගේන නුරාගේ චරිතය නුරා හරි නිදහස් සැහැල්ලු චරිතයක් නුරා කියන්නේ මේ කතාවට අනුව කතාවේ ප්‍රධාන භූමිකාව බිරිඳ ඔව් නුරා හරි සැහැල්ලු නිදහස් චරිතයක් අපි ඕනි තරම් අපිට ඒ වගේ අය මුණ ගැහෙනවා දැන් දිනුෂ කිව්වා අපි අත්තම්මලාගේ විවාහ කාලේ වගේ නෙමෙයි දැන් කියලා ඒක එහෙම වෙන්න ඕනේ මොකද කාලෙත් එක්ක අපේ සිතුම් පැතුම් අපි කරන රස්සාව අපිට හම්බෙන මිනිස්සු වෙනස් වෙනවා. එතකොට අපි හිතන විදිහ වෙනස් වෙනවා. අපිට තව දුරටත් මීට අවුරුදු ගානකට තිබුණු විදිහට විවාහ ජීවිතය පවත්වාගෙන යන්න බෑ. කාන්තාවගේ භූමිකාව වෙනස් වෙලා තියෙනවා. දැන් කාන්තාවත් එළියට ගිහිල්ලා වැඩ කරනවා, රස්සාවල් කරනවා, හම්බ කරනවා, පිරිමයාට සමසමව ඉන්නවා. එතකොට අර එයාලා හිතන විදිහ වෙනස් වෙලා තියෙනවා. ඉතින් මං හිතන්නේ අපි හැමීට හැඩ ගැහෙන්න ඕනේ විවාහය බැඳීම් ආදරය දිහා ටිකක් විවෘතව අලුත් විදිහට බලන්න. ඉතින් මං ඒක තමයි උත්සාහ කරේ. ඔබතුමිය හොඳ ප්‍රවිෂ්ටයක් සමාජගත කරන්න උත්සාහ ගන්නවා. අදනි මිතුරනි අපි මොන දේ කතා කළත් යථාර්ථය හංගලා කතා කරන්න අපිට පුළුවන් නමුත් ඒ යථාර්ථය පහු කරලා අත්විඳින්න චර්යාවන් පවත්වාගෙන යන්න අපිට පුළුවන් කමක් නැහැ. ඒවට අපි ඔරොත්තු දෙන ගුණයක් ඇති කරගන්න ඕනේ. අද නූතන සමාජයේ අපි දකින දෙයක් තමයි ගෙවල් ඇතුලේ නිවෙස් ඇතුලේ තියෙන දෙයක් තමයි විශ්වාසයේ භංග වීම. ඒකට මූලික හේතුව මං හිතන්නේ සැකය. මොකද ඔයා කෙනෙක් දිහා සැකෙන් බලනවා නම් තමයි ඔයාගේ හිතේ විශ්වාසය පළඳු වෙන්නේ. මම පෞද්ගලිකව හරි අකමැති දෙයක් කෙනෙකුගේ තව කෙනෙකුගේ අපි කොච්චර ආදරය කරන පාර්ට්නර්ගේ සබඳකරුවාගේ වුණත් එයාගේ පෞද්ගලික ජීවිතයට එබෙන එක. ඒ කියන්නේ මට හිතලා එතනින් තමයි හැමදේම පළඳු වෙන්න පටන් ගන්න කියලා. දැන් මම ගොඩාක් Facebook එකේ groups වල දකිනවා කාන්තාව ඔහලා තියෙනවා මම මගේ husband ගේ phone එක check කරා. එයා මෙහෙම කරලා තියෙනවා මම මොකද කරන්නේ? මම හරි සරල ප්‍රශ්නයක් අහන්නේ අපි එතෙන්ට යන්නේ ඇයි? කියන්නේ ඒ විශ්වාසය කියන දේ අපි ඇතුලේ තියෙන දෙයක්. වෙන කෙනෙක් අතින් පළදු කරගන්න නොදී ඒක අනිත් කෙනාට එයාගේ space එක දුන්නා නම් ඔබ අහන්න ගියම හරි. ඔබතුමියට ඇත මම හරස් ප්‍රශ්නයක් යොමු කරනවා. එහෙම ස්වාම පුරුෂයාගේ හෝ බිරිඳගේ පෞද්ගලිකත්වය හාරා අවසලා ප්‍රසිද්ධියේ හෝ හුරාට හෝ යම් පෞද්ගලික දෙයක් හොයන්න ඒ අදාළ පාර්ශවයෙන් වෙන්න තියෙන යුතුයකමක් හෝ වගකීමක් හෝ වෙනස් වීමක් දරන්න නොහැකි වෙච්ච තැන නේද ඒ පෙළඹීම ඇති වෙන්නේ වෙන්න පුළුවන් ඒත් හැබැයි තමන්ගේ අතේ තමයි ඒක තියෙන්නේ මොකද ආදරය අතර මම හරිම අකමැති ආදරය ඕනට වඩා උත්කෘෂ්ට නිකන් ග්ලෝරිෆයි කරනවට උත්කර්ෂවත් කරනවට මොකද ඒකෙන් සමාජයට මිනිස්සු හිතන්නේ ආදරේ නම් මෙහෙම විය යුතුයි ආදරේ නම් මෙයා මට මෙහෙම කළ යුතුයි මෙයා මට හැමදේම කිව යුතුයි ආදරය ගැන එකිනෙකා දෙන නිර්වචන එකිනෙක විදිහයි අනිත් එක විශේෂයෙන් කසාදයක් වගේ දෙයක් ඇතුළත කසාදය කියන්නේ මට මම හිතන විදිහට හරිම අමාරු වැඩක් කරන්න ඒ කියන්නේ ඔය කෙනෙකුට කමිට් වෙන්න ඕනේ කෙනෙක් වෙනුවෙන් බැඳිලා ඉන්න ඕනේ ඒ කෙනත් එක්කම දේවල් අනාගතේ හිතන්න ඕනේ ඒක ඒ වගේ අමාරු දෙයක් දෙන්නේ කරනකොට ඒක තවත් අමාරු කරගන්නවද නැත්නම් තමන්ගේ හිත හදාගෙන තමන් හයිය වෙනවද මොකද ඇතරම කෙනෙක් කියන්නේ ඕපන් මයින්ඩඩ් වෙනවා කියන්නේ තමන්ගේ සීමාව තමයි තමන්ගේ සීමාව මම කියන්නේ වෙන කෙනෙකුගේ සීමාවට අත පොවනකොටම එතන ගැටීමක් වෙනවා මම දන්නවා කසාදයක් ඇතුලේ දෙන්නෙක් තමයි හැබැයි වෙන වෙනම දෙන්නෙක් ඒකට ගරු කරනවා නම්
අනිත්කෙනාගේ අනිත්කෙනා විශ්වාස කරනවා නම් මම කතාවෙන් කියන්න දන්නේ ඒක ඔයා මගේ කතාවේ චරිතය කපිල් කපිල්ගේ ඇස් පන අපිට කපිල්ට පේනවා නුරා වෙන කෙනෙකුට ඇදිලා යනවා හැබැයි කපිල් ඒක තේරුම් ගන්න උත්සාහ කරනවා මම දන්නවා ඒක හරි අමාරුයි කරන්න තමන්ගේ ඇස් පන අපිට තමන් ආදරය කරන කෙනා වෙන කෙනෙකුට ඇදිලා යනවා දකිද්දි හරි හරිම වේදනාත්මක දෙයක් නේ කපිල් ඒ වේදනාව විඳිනවා හැබැයි එයා එතනදී උත්සාහ කරන්නේ ඇයි නුරා මෙහෙම දෙයක් කරන්න කියන එක තේරුම් ගන්න. ඒ වගේ ඉතින් එතනදී නුරා බිරිඳ කපිල් ගැන තියෙන ගෞරවය වැඩි කර ගන්නවා. මොකද ඇත්තට මෙතනදී වෙන්නේ එහෙම. ඒ කියන්නේ අනිත් මං තව කෝට් එකක් මට දැන් මතක් වෙනවා පොතේ කෙනෙක් දැවෙද්දී අනිත් කෙනා දැවෙනකොට වෙන්නේ එතන දෙකක් ගින්දර. ගින්දර දෙකක් එකතු වුනහම ඒකේ තියෙන බරපතලකම සහ වේදනාව වැඩි. ඉතින් ඒ විදිහේ තේරුම් ගැනීමක් අපිට ඇත්තටම අමාරුයි ජීවිතේ මේ කියන මට වුණත් සමහරට බැරි වෙන්න පුළුවන්. හැබැයි මං කැමති මටත් කවදාවත් ඒක කරන්න පුළුවන් වෙනවා නම් සහ කියවන ඕගලන්ටත් එතෙන්ට යන්න පුළුවන් වෙනවා නම් මං හරි කැමතියි. අපි සමාජයට මෙතෙන්ට යන්න පුළුවන් නම් මේ සමාජය හරි පහසු වෙයි. ඇත්තටම එතෙන්ට යන්න නොහැකි වෙච්ච කාරණාවත් එක්ක තමයි අද වෙනකොට අපි බොහෝ කරකශ දේවල් සමාජය තුළ භුක්ත විඳින්නේ. තමන් ආදරය කරන අනික් පාර්ශ්වය තව කෙනෙකුට ලන් වෙනවා කියලා දැනෙනකොට ඇයි අපි අවියක් හතට ගන්නෙ? ඇයි අපි ඒ චරිතය පුළුවන් තරම් සමාජ මාධ්‍ය තුළ විනාශම කරලා දාන්නේ? මොකද ඔයාට පුළුවන් තරම් ශ්‍රේෂ්ඨ වෙන්න පුළුවන් නම් ඔයාට ඒ වගේම දෙයක් අනිත් පැත්තෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. මං කියන්නේ කපිල් වගේ කපිල්ගේ චරිතය කපිල් ට්‍රයි කරේ හැමෝටම වඩා ශ්‍රේෂ්ඨ වෙන්න. ඒක මේ ඒක හරියම ඇත්තරම මම හිතුවම ඒක හරිය පොඩි ඇතුළට ගිහම කපිල් ඒක ට්‍රයි කරේ එයා වෙනුවෙන්මයි. මොකද එහෙම නැතුව එයා නුරාට ගොඩක් ආදරේ නිසා වෙන්න බෑ. කපිල් වෙනුවෙන් කපිල් කියන්නේ ලේඛකයෙක් කපිල් කියන්නේ දේවල් තේරුම් ගන්න කෙනෙක් කපිල්ට සමාජ පිළිගැනීමක් තියෙන කෙනෙක් කපිල් ට්‍රයි කරා නෑ මම ලියන මනසක ඉදිරියේ මම ශ්‍රේෂ්ඨ කෙනෙක් වෙන්න ඕනේ. ඒක නිසා එයා ට්‍රයි කරා නුරාව තේරුම් ගන්න. හැබැයි එතනදී ඒ ට්‍රයි කිරීම තුළ එයා ජීවිතේ යමක් තේරුම් ගත්තා නුරා එයාගේ වයිෆ් ජීවිතේ යමක් තේරුම් ගත්තා ඒ දෙන්න අතරට ආපු රාද් කියන කැරක්ටර් එක. එයාත් ජීවිතේ යමක් තේරුම් ගත්තා. එයාත් අන්තිමට එයාට බැරි වුණා කපිල් කියන කැරක්ටර් එකට ද්‍රෝහි වෙන්න. මොකද එයා ඒ තරම් තේරුම් ගැනීමක් තියෙන මිනිස්සෙක්. ඇත්තටම ආගෙන් එහෙම තේරුම් ගැනීමක් ලැබෙනකොට අනිත් අයගිනුත් ඔයාට ඒ ගෞරවය පෙරලා ලැබෙනවා. ඔබ හිතනවාද මේ සමාජය දැන් මේ කතාව ඇතුලේ තියෙන මේ ඉවසීම මේ දරා ගැනීම මේ කැපවීම මේ අත්හැරීමට හුරු වීම ඇත්තටම හරි ආකර්ෂණීයයි. කොච්චර දියුණු සමාජයක්ද කියලා හිතනවා. හැබැයි ඔබත් මමත් ජීවත් වෙන මේ සමාජය ඇතුළට මේ තියරිය ගේන්න පුළුවන්ද? පුළුවන්. මම එහෙම චරිත දැකලා තියෙනවා. කියන්නේ ඒක නිසා තමයි මම හිතන්නේ ඒ චරිත අනිත් අය දකින්න ඕනේ කියලා. මොකද සමාජයේ හැමෝටම අවස්ථාව නැති වෙන්න පුළුවන් මේ වගේ චරිත හම්බෙන්න. හැබැයි මේ වගේ ලස්සන චරිත ඉන්නවා. ඒ වගේ විවෘත මිනිස්සු, ඒ වගේ දේවල් තේරුම් ගන්න මිනිස්සු ඉන්නවා. ඒවා ඇත්තටම සමහරවිට නවකතාවලට වැඩිය පුදුමයි. සමහරවගේ ජීවිත කතා වුවහම එච්චර ලස්සනයි, එච්චර තේරුම් ගැනීම තියෙනවා. හැබැයි අපි අර එදිනෙදා ජීවිතේ අපිට තියෙන වැඩට යනවා, ඊට පස්සේ අපිට වගකීම් යුතුකම් තියෙනවා. ඒවත් එක්ක අපිට වෙලාවක් නැහැ තව කෙනෙක්ගේ ජීවිතයක් තේරුම් ගන්න. තව කෙනෙක් හිතන දේවල්, තව කෙනෙක් අත්දකින්න දේවල් තේරුම් ගන්න. ඉතින් ඒක නිසා තමයි ඇත්තටම මම ලියන්නේ. මොකද මේ වගේ දේවල් තියෙනවා, මේ වගේ දේවල් කරන්න පුළුවන්. ඔයාට මේ විදිහට තේරුම් ගන්න පුළුවන් දේවල් කියන එක චුට්ටක් හරි එළියට දෙන්න හොඳ පරිකල්පනයක්, හොඳ සබුද්ධික පිවිසුමක් කියලා මට හිතෙනවා. නව කතාවක් තුළින් මේ තරම් ආකර්ෂණීය ලෙස නූතනව අපි අත්දකින ප්‍රබල සමාජ ගැටලුවක් විග්‍රහ කරලා සහ ඊට ගැළපෙන විදියට මානසිකත්වය හුරු කරගන්නේ කොහොමද කියන එක බොහොම ආකර්ෂණීය සෞන්දර්යාත්මකව අපේ හිතවලට ගෙන්නන්න තරම් මේ ලේඛිකාව සමත් වෙනවා. ඒ නිසා තමයි අද ජීවිතාර්ථ දෙලින් අපි ඇයට ආරාධනා කළේ. අද මිතුරනි කෙටි විරාමයකින් අනතුරු අපි අලුත්ම ගැසෙමු. යලිත් අපි ජීවිතාර්ථ සමග අද ග්‍රන්ථයක් හා බැඳිව මේ සේ ලවි කියන නව කතාව එහි කතෘතුමිය දිල්ශී තත්සරණී මහත්මිය අපි සමග මේ පොත ලියවිච්ච විදිහ සහ මේකේ තියෙන සමාජ කතාන්තරය
විකාරින්නි ඔබට මට අතිශයින්ම වැදගත් මේ සාකච්ඡාව. අපි ඔබතුමීගේ මේ නව කතාව මට කියවන්න ලැබෙන්නේ පොඩි වෙලාවයි. හැබැයි මම හැකි උපරිමයෙන් මේ කියවන්න උත්සාහ ගත්තා. මම හිතන්නේ මේ වෙනකොට මේක අපේ පාඨකයාට කියවන්න පුළුවන් පුළුවන් පුළුවන්කම තියෙනවානේ. සරසවි බ්‍රාන්චස් ඔක්කොගෙම තියෙනවා සරසවි ප්‍රකාශනයක්. මම විශ්වාස කරනවා බාද මම මේක අරගෙන කියවයි කියලා. මේ මේ කතාවේ හැඟීම් සහ බැඳීම් අමුතු ආරකින් ඉස්මතු වෙනවා. ඒක අපේ අද අත්විඳින සමාජ තත්ත්වේ. ඒ විතරක් නෙමේ සෞන්දර්යාත්මකව පරිසර වර්ණනාවක් තියෙනවා ජීවිතයේ ඒ ඒ මොහොතේ මුහුණ දෙන ජීවන අත්දැකීම් පරිසරය හා බැඳිව විඳ ගන්න ඔබ හුරු කරනවා මේ කතාව ඔස්සේ. මොකක්ද මේ කරන්න ලෑස්ති වුනේ? एक एक मंगता ने एक मागे एक तरह का एक अनन्यता है अगर मेरे सुनने थे आधुनिक मटक गुड़ाक्का क्यों हुआ කතාව කියවද්දී වෙනම ලෝකයකට යනවා ඒ ලෝකේ ජීවත් වෙනවා වගේ දැනුණා කියලා. මිරිසුන්දිතී ආදු ගැනත් මම වචනයක් කියන්න ඕනේ. ඒක මම මිරිසුන්දිතී ආදු කතාව සේලවි පාදක වෙන්නේ සේලවි සිද්ධ වෙන්නේ දරණියගල. දරණියගල කියන්නේ සබරගමුවේ තියෙන අවිසාවෙලෙන් ගිල්ල යන තියෙන හරිම ලස්සන පැත්තක්. දරණියගල මගේ අම්මගේ ගම. මට හරිම සමීපයි. හැබැයි මිරිසුන්දිතී ආදු වෙනුවෙන් මගේ පළවෙනි නව කතාව වෙනුවෙන් මම නිම්නයක් නිර්මාණය කරා. මගේ ඔළුව ඇතුලේ කියන්නේ ඒ නිම්නෙට මම නමක් දැම්මා එතන තියෙන බාර් එකට මම නමක් දැම්මා ඊට පස්සේ මල් වලට නම් දැම්මා ඒ වගේ මට කතාවක් කියද්දී පරිසරය නැත්නම් ඒ ලෝකය මගේ ඔළුවේ නිර්මාණය කරගන්න ඕනි මම ජීවත් වෙන්නේ කතාව ලියන පටන් ගත්තට පස්සේ ඒ ලෝකය ඇතුලේ ඉතින් ඒක නිසා මට ජීවත් වෙන්න තරම් ලස්සන ලෝකයක් මට නිර්මාණය කරගන්න ඕනි ඒක තමයි මම හිතන්නේ මම ලියන කතාව වලින් එළියට එන්නේ දරණියගල මං කිව්ව වගේ बट हर समीप तनक मे लोके मम अन्न खमतिम तन धरनेगल क्या एक महासुंदर तीन निशा मे हे एक मगे लमा कालेट मगे अम्मगे गम मगे अतम इन्े ये मत एक मठ हरी समीपाई सीतावक गंग इट पास संगली पालम युक्म पोते तीयनवा नूरी ते आय नूरी ते ते टी फैक्ट्री एक थिंग एक निशा पोत कियवादि ඒ මං නිර්මාණය කරන මං ඉස්සලක යෝගේ මම ඉන්න කැමති තැන මම නිර්මාණය කරද්දී ඒක කියවන අයටත් දැනෙනවා. ඉතින් ඒක මට ලොකු සතුටක්. ඒක එහෙම වෙන එක. පරිසර වර්ණනාව සහ සබදාහම මේ විදිහට මේ කතාන්තරය ඇතුළට ගෙනල්ලා ඔබතුමී මොකක්ද බලාපොරොත්තු වෙන්නේ? මට සමහර දේවල් ඒ කියන්නේ මම ඔය කියන දේවල් වලට මට උපමා උපමේය ගේන ලේසි මම පරිසරයත් ඒත් එක්කම නිර්මාණය කරද්දී කියන සමහර ලාවට ඒගොල්ලන්ගේ මනෝභාවයන් ඒගොල්ලන්ගේ හැඟීම් ඒගොල්ලෝ විඳින දේවල් හිතන දේවල් පරිසරයත් එක්ක ඒ කියන්නේ පරිසරයේ තියෙන වෙනස් වීමුත් එක්ක මම ගේනවා වැඩි ටිකක් උපමා උපමාවක් විදිහට මොකද ඒක මට හරිම මේ ඒක හරි විශ්වීයයි ඒක ඕන කෙනෙකුට තේරෙන දෙයක් ඕන කෙනෙකුට දැනෙන දෙයක් සබදම කියන්නේ ඇත්තටම අපිත් එක්ක බැඳලා තියෙන දෙයක්. ඉතින් ඒකට හැමෝම ආදරේ. ඒකට මමත් කැමතියි. ඒක නිසා තමයි මම පරිසරයේ ඔච්චර ප්‍රබලව අරන් එන්නේ කතාව ඇතුළට. මිනිසුන්ගේ සම්බන්ධතා විනිවිද දකිමින් ඒකට ගැඹුරු ගැඹුරක් ඒකේ තියෙන ඇත්ත යථාර්ථය ජීවිතේ එහෙමයි කියලා ඔබ පෙන්වන්න දැඩි උත්සාහයක් ගන්නවා මේ ග්‍රන්ථය තුළ. මේ කතාව මේක මේක පිළිගන්න කෙනෙක් ඔබ සමාජයට කියනවා. ඇයි මේ පුන පුනා මේ කතාව කියන්නේ? ඇත්තටම මම මෙහෙම මම හිතන්නේ නැහැ කතාවකින් අපි යම් කිසි සමාජ ආදර්ශයක් දෙනවා කියලා. හැබැයි කතාවක් ලියන්නේ ලේඛකයෙක් කතාවක් ලියන්නේ යාට කියන්න කතාවක් තියෙද්දි. සමහරට යාට මට ඇත්තටම මේ මෙහෙමයි මේක කියලා හරි මතයක් නැහැ. හැබැයි මට හිතන්න දෙයක් තියෙනවා මට කතා කරන්න දෙයක් තියෙනවා මං ආසයි දැනගන්න කසාදේ ඇතුලේ මේ විදිහ නිදහසක් දෙන්න පුළුවන් දානිත් කෙනාට සහ තව කෙනෙක් ගැන ආකර්ෂණයක් ඇති වෙන්න පුළුවන්ද මොනවද එම හේතු ඇයි අපි කසාදයක් කියන්නේ අවුරුදු ගාණක් දෙන්න එකකට ඉන්න තැනකදී අලුත් බව ප්‍රේමණීය බව නැති වෙන තැන ඉඳ වැඩි ඒක හරි සාමාන්‍ය දෙයක් මොකද ඔය අපි බලාපොරොත්තු වෙනවා නම් ආදරයක් ඇතුලේ අවුරුදු ගාණක් පුරාවටම ප්‍රේමණීය වෙන්න පුළුවන් කියලා අලුත්ම අලුත් ආදර කතාවක වගේ ඒක හරි ඒක ඇත්තටම පොඩ්ඩක්වත් ප්‍රායෝගික නැති දෙයක් මං හිතන විදිහට. ඉතින් එහෙම තැනකදී හැංගීම් එහෙම එහෙ යන්න ඉඩ තියෙනවා. ඒ වෙලාවට අපිට ඒක දිහා ගොඩක් අවබෝධයෙන් විවෘත මනසකින් බලන්න පුළුවන් නම් මෙතන මම හරි ආසයි ගේන්න කපිල් මෙහෙම දෙයක් කියනවා. කපිල් කියනවා නොරාට මේ
කපිල් කියන්නේ ලේඛකයෙක්නේ කපිල් කියන මම ලිව්ව ආටිකල් එකක මම මෙහෙම දෙයක් ලිව්වනොරා ජීවිතේ ආදරයේ වර්ග තුනක් තියෙනවා අපිට හම්බ වෙන එකක් ජීවිත ආදරය අනිත් එක ඍතුක ආදරේ අනිත් එක මොහතක ආදරේ ඔයාමගේ ජීවිත ආදරේ ඍතුක ආදරයට බැහැ ඒක අතික්‍රමණය කරන්න කියලා ඉතින් මං හිතන්නේ ඒකම ඇති මේ කතාව සාරාංශ කරන්න මොකද මං ඇත්තටම කැමති මිනිස්සු තමන් එක්ක ඉන්න අනිත් කෙනා දිහා මිට වඩා විරුද්ධව එයත් මිනිස්සෙක් කියලා තේරුම් අරන් බලනවා නම් සහ අර මං ඔයාලට මුලින් කිව්ව ස්පේස් එක ඉඩ තමන්ගේ අවකාශය අනිත් කෙනාට දෙන්න පුළුවන් නම් එයත් එක්ක ජීවත් වෙන ගමන්ම ඒක ලොකු achievement එකක් ඔබ සමාජයට සහ විශේෂයෙන්ම යුග දිවිය ගෙවන අඹ සැමියන්ට හොඳ පණිවිඩයක් දෙනවා ජීවිතේ කාදරය ඍතුව කාදරය සහ මොහොත කාදරය බිරිඳ හැම මොහොතකම ජීවිතේ කාදරය ජීවිතේ කාදරය එයාගේ ජීවිතේ ආදරය එයාගේ සැමියා කියන එක පිළිගන්නවා හැබැයි මං දන්නේ මං කතාව රිවීල් කරනවාද කියලා හැබැයි එතන නුරා එක තැනකදී කියනවා මෙයා මගේ ජීවිතේ එක ලස්සන ඍතුවක් හැබැයි ඔයා මගේ ජීවිතෙත් එක බැඳිලා ඉවරයි ඔයාට ඒක පිළිගන්න පුළුවන් නම් මාත් එක්ක ඉන්න I am not guilty කියලා ඉතින් ඒක මෙහෙමයි මේ මේ මම මේ කියන දේ එක එක කෙනෙක් එක එක විදිහට ගන්න පුළුවන් මට මං මට ඒක තමයි ඕනේ මොකද මේ පොත කියවලා ඔයා කියන්න පුළුවන් නෑ ඔයා කියන දේ වැරදි කියලා කමන්නෑ එහෙනම් එහෙම කියන්න ඒ ගැන කතා කරන්න මොකද්ද හරි වෙන්න ඕනේ කියලා කියන්න ඒ කියන්නේ මට ඕනේ ඒ ගැන කතාවක් ඇති කරන්න ඔබතුමී කියන කතාව අපි දැන් යලි යලිත් අපි පුන පුනා මේක කියුවත් අපේ සංස්කෘතිය අපේ තියෙන රාමුව ඇතුලේ අපේ ආගම දහම පැවැත්ම තුළ අපිට අපි සාංශාරික ප්‍රේමයක් ප්‍රාර්ථනා කරනවානේ අපි හැමතිස්සෙම පූර්වාදර්ශයට ගන්නවා බෝසත් ප්‍රේමය අශෝදරාව බෝසත් බුදු පියාණන් වහන්සේ ඒ ගමන දක්වා එන සාරා සංගේය කල්ප ලක්ෂ්‍ය අපි ඔහොම ගේනවා ඊට පස්සේ ඉතිහාසය ඇතුලේ අපි ගන්නවා රාධා ක්‍රිෂ්ණ රාම සීතා ඔහොම ඔහොම කතන්දර හුඟක් ගේනවා හැබැයි ඔය මොන කතාව ගෙනවත් අද සමාජය ඇතුලේ අපේ ගේ තුලට ආවට පස්සේ අපේ නිවහන ඇතුලට ආවට පස්සේ අඹු සැමි සබදතා තුලට ගත්තට පස්සේ ඔබතුමිය කියන කාරණාව ප්‍රායෝගිකයි අවුරුදු 20 25 30 කියමුකෝ උතනින් ආරම්භ වෙන යෝග ජීවිතයක් අවුරුදු 80ක් 90ක් යනකොට එකම තැන එකම විදිහට යදමකින් බැඳලා හිත දෙකක් තියෙයිද අන්න ඒක තමයි එහෙම තියෙයිද ඒක තමයි මමත් අහන්නේ එතනදී අපිට අර කියන මෙහෙමයි දෙන්නෙක් අතර බැඳීමක් තියෙන්න පුළුවන් බැඳීම නැති වෙන්නේ නැහැ හැබැයි අපි අර හිතේ මවාගෙන ඉන්න ආදරය මේක තමයි ආදරය කියලා ඒක අපි අර පරමාදර්ශයක් කරගෙන ඉන්නවානේ ඒක තියෙන්නේ නැහැ කියන එක දෙන්නට දෙන්න ඇත්තටම තේරුම් ගන්න ඕනේ මොකද මං මං හිතන විදිහට එහෙම පරමාදර්ශී ආදරයක් එච්චර කල් පැවතෙන්නේ අපි කතාවටත් කියලා තියෙනවානේ සාමාන්‍යයෙන් අද ආදරේ පරමාදර්ශී වෙන්නේ ඒක දිගට එක දිගට නොපැවතෙන්නේ නැති වුණාම කියලා මොකද අපි කැමති අපිට අහිමි වෙන ආදරයට අපේ ඔළුවේ රැඳෙන්නේ ඒක අපි දෙයක් එක්ක නිතර ඉන්නකොට ගැටෙනකොට ඒකත් එක්ක අපිට ඇත්තටම ගැටීම් වැඩි වෙනවා එතකොට රිදීම් වැඩි වෙනවා ඒක ඒක හරි සාධාරණ දෙයක් ඒක හරි සාමාන්‍ය දෙයක් හැබැයි ඔය තේරුම් ගන්නවා නම් මේ තමයි මගේ පාර්ට්නර් මෙයත් එක්ක මට තියෙන්නේ බැඳීමක් ඒ බැඳීම ඇතුලේ ප්‍රේමණීය ආදරය නැති වෙන්න පුළුවන් හැබැයි ඒ බැඳීම තියෙනවා මං කියන්නේ මං ආයෙත් කියන්නේ අවකාශය වෙන වෙනම තම තමන්ගේ අවකාශය අරගෙන ජීවිතය බෙදා ගන්නවා නම් මං හිතනවා ජීවිතේ මීට වඩා නිරවුල් වෙයි කියලා හැමෝගෙම හිත ඇතුළට ගිහිල්ලා පෞද්ගලිකව තම තමන් රහස්‍යම කතා කරලා ඇහුවොත් එහෙම ඔය ආදරය බැඳීම ඔය කියන ප්‍රේමණීයත්වය කොයිතරම් දුරට ප්‍රායෝගිකයිද කියන එක හිතෙන්න පුළුවන් ඒක ලෝකෙට නොකියුවත් හිත ඇතුලේ කතාව ඔබතුමියගේ මේ ග්‍රන්ථයේ කියවනකොට ඕන කෙනෙකුට හැඟෙන්න පුළුවන් මේක නේද යථාර්ථය කියලා මේ යථාර්ථය ඇයි මේ විදිහට ඉස්මතු කරලා දෙන්න හිතුවේ ඔබ සමාජයේ මේක නිතර අත්විඳද මේක දකින්නවද මේක පීඩා විඳින බිරිඳ ස්වාම්පුරුෂ ඔබ දුටුවද ඔව් ඇත්තටම ඔය ඒක මෙහෙම එක තමයි කසාදේ වෙලා තියෙන්නේ මේ වර්තමානයේ වෙනකොට අකමැත්තෙන් අසතුටෙන් දෙන්නෙක් එකට ඉන්න එක. ඉතින් ඒක හරියම ඇත්තටම හරියම ඛේදනීය දෙයක්. හැබැයි අපේ ඇත්තටම කතා කරන වගේ අපේ සම්ප්‍රදාය, අපේ සංස්කෘතිය, අපේ නීති, අපේ නැදයින් ඔක්කොමත් එක්ක අපිට වෙන වෙන තීරණයකට යන්න බෑ. අන්න ඒක තමයි මම කියන්නේ. ඒකට තියෙන මට පේන එකම සොලියුෂන් එක තමයි මේ තීරුම් ගැනීම.
එතනදි තමයි ඔයාට ඒ බරෙන් නිදහස් වෙන්න පුළුවන්. මොකද නැත්නම් ඔයාගේ හිතරත් බරක්. අනිත් කෙනා ගැන තියෙන සැකය මට මේක ලැබෙන්නේ නැහැ කියලා තියෙන වේදනාව ඒ වේදනාව අඩු කරගන්න ඒ තේරුම් ගැනීම දෙන්න තමයි මට පොඩ්ඩක් මට ඕනේ උනේ පොත හරහා. ගියක් ඇතුලේ මේ තේරුම් ගැනීම අමුසමියන් විදිහට දරාගත්ත කියලා හිතමුකෝ. සමාජයක් ළඟ මේ තේරුම් ගැනීම කොයිතරම් දුරට ප්‍රායෝගිකයිද කියන එක අද අපිට තේරෙනවා. මොකද දැන් වැරදිලා හරි මේ කියන කතාව මේ කතාවේ මේ රාද් වගේ කෙනෙක් තුන්වෙනියෙක් පවුලක් ඇතුළට ආවහම මේ කියන විදිහට මහ රෑක ගෙදර ළඟට ගෙනල්ලා කෙනෙක් ඇරලල ගියහම අහල පහල මිනිසුන්ට තමයි ලොකුම ප්‍රශ්න එන්නේ. ඔය මානසිකත්වය නෙමෙයිද මේ දෙන්නගේ පීඩණයට ප්‍රධාන ලෙසම බලපාන්නේ? ඥාති වටපිටාව මං හිතන්නේ ලෝකයට මුල් කලින් ඔය දෙන්නෙක් අතර තියෙන පීඩණයට බලපාන්නේ තම තමන්ගේ ඇතුලේ තියෙන තමන්ගේ ඊගෝ එකට තමන්ගේ පාර්ට්නර් දෙයක් කරාම ඇත්තටම අපි අවංකවම හිතලා බැලුවොත් දැන් අපි ආදරය කරන කෙනා වෙන කෙනෙකුට ලඟ වෙනකොට හර්ට් වෙන්නේ අපේ තියෙන තමන්ගේ කියලා හිතාගෙන ඉන්න එක තමන්ගේ ඊගෝ එක. මොකද එහෙම නැතුව අපි සමහර වෙලාවට යාට ලොකුවට ආදරය කරන නිසා නෙමෙයි අපි තරහ ගන්නෙ. අපි තරහ ගන්නෙ අපිට මේ දේ කරපු නිසා. මගේ කියන එක. ඔව්. මගේ කියන අල්ලා ගැනීම මට මෙහෙම දෙයක් කරා කියන එක. සෝ ඒක හරි සාමාන්‍යයි. මම දන්නවා ඒක හරි ඒක මනුස්ස ගුණයක්. මට අද එහෙම දෙයක් වුණත් මටත් එහෙම හිතෙන්න පුළුවන්. හැබැයි මං ආසයි මේ කැරක්ටර්ස් හැසිරෙන විදිහට මං ඒකයි ඒක උත්සාහ කරන්නේ කතාවක් විදිහට ඒක එළියට දෙන්න මේ විදිහට අපි ඉන්න ට්‍රයි කරමු කියලා කියන්න. තේරුම් ගන්න හදමු කියන එක එළියට දෙන්න. ඇත්තටම පෞද්ගලිකව මමත් ආසයි මේ විදිහට ලෝකේ හිතන්න පුළුවන්. මොකද මං දන්නවා ඔබත් මමත් ජීවත් වෙන මේ සමාජය ඇතුලේ අඹසමි සම්බදතා තුළ කොයිතරම් ස්වාම්පුරුෂෝ භාජාවන් මේ වගේ ගැටලුත් එක්ක පීඩා විඳිනවා. ඒක එළියට දෙන්නේ නැහැ. සමහරට සමීපතම එක එක කතා කරයි. සමහරට එයාගේ ඇස් වලින් එක පේනවා. ඒක පිළිගන්න සහ ඒක එළියට දාලා මුදලා මෙතනින් එළියට එන්න ක්‍රමවේදයක් ඇයට පේනතෙක් ඔහුට පේනතෙක් මානික නැති වෙන්න පුළුවන්. මේ පීඩනයත් එක්ක ජීවත් වෙනවා වෙනුවට මේ හිත හදා ගැනීමට ඔබ කුරු කරනවා. මේක මහ පුදුම පෙළඹීමක් අද සමාජයට. මේ ග්‍රන්ථකරණයට කොහොමද එන්නේ? ඔබ කවුද? කොහොමද මේ නව කතාකරණයට එන්නේ? ඔව් ලියනවා කියන දෙයට මම පොඩි කාලේ ඉඳලා කැමතියි. මම කවි ලිව්වේ මුලින්ම. ඊට පස්සේ මට තේරුණා මම හරි ආසයි කතා ඇතුලේ ජීවත් වෙන්න. මම හරියට පොත් කියවනවා ඉස්සර. ඉතින් ඒ කතා ඇතුලේ ජීවත් වෙන්න තියෙන ආසාවටම තමයි මම හිතන්නේ මම ලියන්නේ. මොකද එතකොට මට පුළුවන් මට කියන්න ඕනේ කතාව නිර්මාණය කරගෙන ඒක ඇතුලේ ජීවත් වෙන්න. කතාවක් ලියනවා කියන එක මට හරි ඒක නිකන් හරි තෙරපි එකක් වගේ එකක් මට. මම අවුරුදු බීරසිංහ තිහාද අවුරුදු හතරක් විතර ලිව්වා. සේලාපී අවුරුදු හතරක් විතර ලිව්වා. ඒ මුළු කාල පරාසයම මගේ ජීවිතේ මොකක් හරි හැලහැප්පීමක් හරි බිඳවැටීමක් හරි වේදනාවක් හරි ආවම මම යන්නේ මගේ කතාව ඇතුළට. ඉතින් අතර මම ලියන්නේ මං වෙනුවෙන්. ඒක මං එළියට දෙන්නේ මං හිතනවා මොකද මට පළවෙනි පොතෙන් මට හිතුණා මං කියවන ඒවා ලියන ඒවා කියවන්න ආස කට්ටියක් ඉන්නවා කියලා. ඒගොල්ලෝ වෙනින් තමයි මං දෙවෙනි පොත එළියට දුන්නේ. කලාකරුවාට නිර්මාණකරුවාට රිදෙන තරමට නිර්මාණයේ රසවත් කියලා ගුණවත් කියලා අපි අහලා තියෙනවා. මේ රසවත්භාවයත් ඔබට රිදුණු තරම වෙන්නේ නැති කියලා පෞද්ගලිකව මට හිතෙනවා. අදනිය මිතුරනි අපි අද මේ විදිහට මේ ජීවිතාර්ථ තුළින් කතා කරන්නේ පොතක කතාවක් නෙමෙයි අපේ ජීවිතයේ දවසින් දවස පරිච්ඡේදයෙන් පරිච්ඡේදයේ පෙරලනකොට අපි අත්විඳින යථාර්ථයේ ස්වභාවය මේකට මුහුණ දෙන්න ඕනි පන්නරය මේ පොත ඇතුලේ තියෙනවා කියලා මට හිතෙනවා. තවදුරටත් පීඩා විඳින ඇය හෝ ඔහු මේ වෙලාවේ අපිත් එක්ක ඉන්නවා. ඔව් අතරම මට කියන්න ඕනේ මේ විදිහට හිතන පතන එක අපිට හිතෙන්න පුළුවන් ප්‍රායෝගික නෑ කියලා. හැබැයි එක්තරා විදිහකට කියන්නේ මං කියන්නේ ජීවිතයේ හිතන විදිහ ඕපන් කරන විවෘත කරන දේවල් බලන්න විවෘත කරන දේවල් කියවන්න ගොඩාක් ෆිල්ම්ස් තියෙනවා ඒ වගේ. කියන්නේ සමහර ෆිල්ම්ස් බලුවම අපිට හිතෙනවා මේ විදිහට මිනිස්සුන්ට හිතන්න පුළුවන්ද කියලා. කියන්නේ ඒ වගේ නිර්මාණයක බැඳෙන්න එකතු වෙන්න ඒ වගේ දේවල් අත්විඳෙන්න එතකොට ඒ කියන්නේ ඒක තමන්ටත් ඒක පහසුවක් ජීවත් වෙන්න එතකොට සහ තමන් එක්ක ජීවත් වෙන අනිත් කෙනාටත් ඒ තේරුම් ගැනීම පහසුවක් වෙයි. මං කිව්ව විදිහට හැම වෙලෙම උත්සාහ කරන්න
අනිත් කෙනාගේ අවකාශය යට දෙන්න. එතකොට තමයි බැඳීමක් ලස්සන වෙන්නේ, අර්ථවත් වෙන්නේ සහ අනිත් කෙනාට ඒකේ වටිනාකමක් තියෙන්නේ. ඒ විදිහට හිතන්න පුළුවන් මේ සමාජය කොයිතරම් පහසු තැනක් වෙයිද? කඳුළු වලට සතුට ගේන්න පුළුවන්, සුසුම් වලට සනසුමක් අරගෙන ඉන්න පුළුවන්. ඔබටත් ඔබේ ජීවිතෙත් මේ වගේ කතාවක් තියෙනවා නම් මේක වෙන මේ වර්තමානයේ ඔබට හිත තුනී කරගන්න පහසු කරගන්න පිටිවහලක් වෙයි කියලා විශ්වාස කරනවා. අද මිතුරුනි කෙටි විරාමයක් ලබා ගමු යලෙත්. යලිත් අපි ජීවිතාර්ථ සමග සේලවී කියන පොත පිළිබඳව ග්‍රන්ථය මේක ඇත්තටම ජීවිත ග්‍රන්ථයක් කියලා මට හිතනවා විශේෂයෙන්ම අබුසබේ සබදතා තුළ නිතර දෙවේලේ අපේ ප්‍රකාශ කරමින් හෝ එකිනෙකා සඳුසරවල් වෙමින් හෝ එහෙම නැත්නම් හිත ඇතුලේ තනි තනුව විඳවනම හැඟීම් සහ සංසිද්ධීන් හරි පහසුවෙන් සමනය කර ගැනීමේ ඖෂධයක් මේ පොත ඇතුලේ තියෙනවා කියලා මට හිතුණා. ජීවිතේ අපි මමත්වයේ ඇතුලේ බොහෝ දේවල් අල්ලගෙන අපි හැම වෙලාවෙම අපේ හිත සුව ප්‍රාර්ථනා කරන්නේ. අපේ කොටස පිළිබඳව අපි හැමතිස්සෙම බලන්නේ. එහෙම වටපිටාවක ඇය දිල්ශී තත්සරණී කතෘතුමිය මේ ග්‍රන්ථය සම්පාදනය කරනවා මේ විදිහට. ඇත්තටම මම ආසයි මේක මේ හසද පැනපු දෙන්නේ හස්බන්ඩ් වයිෆ් දෙන්නම කියවනවා නම් මොකද මට කියවලා ගොඩක් කලාට ගර්ල්ස් ළමාව කියවන්නේ එයාලා මට මැසේජ් කරා මං අහනවා ඕක හස්බන්ඩ් දුන්නාද කියලා. ඒත් එයාලා කියන දෙයක් තමයි හස්බන්ඩ් වැඩි පොත් කියවන්නේ නැහැ නේ කියන එක. ඉතින් මම ඒ වුණාට ඉල්ලා සිටිනවා පුළුවන් නම් හස්බන්ඩ්ස්ලට දෙන්න, ඒගොල්ලන්ට කියවන්න දෙන්න. මොකද දෙන්නම මේක දැනගන්න ඕනේ, දෙන්නම මේ අවබෝධයට එන්න ඕනේ. සහ මේ එකට ඇත්තටම කියවන එක ෆිල්ම්ස් බලන එක මං කිව්වා වගේ කරන්න ඕනේ. නැත්නම් ඒ අවබෝධය අපිට කොහෙන්වත් ලැබෙන්නේ නැහැ. ජීවිතය තුලින් තමයි අවබෝධයක් ලබා ගන්න පුළුවන්. හැබැයි ජීවිතේට අපි අත්දැකීම් දෙන්න ඕනි ඒ අවබෝධය ලැබෙන්න. ඇතර මේ විදිහේ පරිකල්පනයක් ලේඛිකාවකට හෝ ලේඛකයෙකුට හෝ නිර්මාණකරුවෙකුට දරන්න පුළුවන් නම් මේ ඉමේ යන්න පුළුවන් නම් ඇත්තටම කියවන සමාජය මේ නිර්මාණයේ අසුරු කරන සමාජය ආනන්දෙන් ප්‍රඥාවට අරගෙන යනවා කියලායි මගේ හැඟීම. මේ ග්‍රන්ථ මේ විදිහට රචනා කරලා ඔබ ජීවන ආස්වාදයක් ලබනවා. ඔව් ඇත්තටම. ඒ කියන්නේ ලිවීම තුළින් මම ආස්වාදයක් ලබනවා. ලියන කාලය පුරාවට මම ඒ චරිත ඒ කියන්නේ ලිවීම කියන එක මට හරි පුදුම. ඒ කියන්නේ මම ලියන්න පටන් ගත්තට පස්සේ මට තේරුණ දෙයක් තමයි ලිවීම සම්බන්ධයෙන් අපිට ඕනම ලේඛකයෙකුට මං හිතනවා මෙහෙම වෙන්නේ නැති කියලා. ලියන්න පටන් ගන්නකොට අපිට තියෙනවා නිශ්චිත තැනක්. හරි මම මෙතෙන්ට යනවා මේ චරිතත් එක්ක මේ කතාවත් එක්ක මම මෙතෙන්ට යනවා කියන හරි රෆ් අයිඩියා එකක් තියෙනවා. හැබැයි චරිතත් එක්ක ඔය චරිත විස්තර කරලා චරිත ගොඩනගලා කතාව යන්න පටන් ගත්තාම ඒ චරිතවලට පණ ඇවිල්ලා ඒ චරිත කතාව ඒගොල්ලන්ට ඕන තැනට ගෙනියනවා. ඒක හරිම ලස්සන හරිම ආශ්වාදජනක දෙයක් ලියන්නෙක් විදිහට මං අත්විඳින. ඒ වගේම පොත අවුරුදු 4ක් තිස්සේ ලියලා ඉවරනාට පස්සේ මම අත්විඳින ලොකුම තෘප්තිය තමයි පොත කියවලා මාත් එක්ක අදහස් බෙදා ගන්න කට්ටියගේ අත් බෙදා ගන්න අදහස් කියවන එක. මම පොතක් ලියනවා අවුරුදු 4ක්. ඊට පස්සේ මම අදහස් කියවනවා. කියන්නේ ඒක සමහරවිට මට ගොඩාක් මහන්සි වුණු වෙහෙස කර දවසක් අන්තිමට මම කියවන එකක රිවියු එකක තියෙන එක සෙන්ටෙන්ස් එකකට පුළුවන් මම ජීවත් වෙන්නේ මේකට නේද කියලා මට ඒත්තු ගන්නවා. ඉතින් ඒක මට ලොකු සතුටක්. ඒක මට ලොකු තෘප්තියක්. ඔබ මේ හැම අකුරකම හැම වැකියකම හැම පරිච්ඡේදයකම හැඟීම් ප්‍රේමණීයව උලුප්පා දෙනවා. ඇත්තටම බැඳීම් වල තියෙන ප්‍රමුඛතම මුඛ්‍යතම සාරය හැඟීම. ඒ හැඟීම කොයිතරම් මිනිස් හිතකට දරා ගන්න වෙනවද ඒ අවස්ථාවන් වලට අනුරූපව කියලා ඔබ මේ පොත පුරාම කියනවා. ගැඹුරු පරිච්ඡයක් තියෙන්න ඕනේ, ගැඹුරු කියවීමක් තියෙන්න ඕනේ මේ වගේ ග්‍රන්ථයක් රචනා කරන්න. ඔබ ග්‍රන්ථකරණය පිළිබඳ හැදෑරීමක් තියෙනවද නැත්නම් මේක උපතින් ගෙන ආපු හැකියාවක්ද? ග්‍රන්ථකරණය පිළිබඳ හැදෑරීමක් එහෙම කළා නැහැ. හැබැයි මං හිතනවා මට ජීවිතය ගැන හැදෑරීමක් තියෙනවා කියලා. මොකද මට ජීවිතය අත්දකින්න වුණ ගොඩාක් දේවල් එක්ක
අත්දැකීම් එක්ක සමහරවිට මම මගේ ඇත්තම මගේ ජීවිතය අත්දැකීම් කිව්වොත් කාටද කියන්න පුළුවන් ඕක නිකන් හරි මේ ප්‍රැක්ටිකල් නැති නවල් එකක වුණ දේවල් වගේ නේ වාගේ ජීවිතේ වෙලා තියෙන දේවල් කියලා. හැබැයි එහෙම දේවල් තුලින් තමයි ජීවිත අවබෝධය ලැබෙන්නේ. ඒ කියන්නේ මම මෙතනදි මතක් කරන්න ඕනේ ඔය මොනවා හරි අමාරු කාල පරිච්ඡේදයක නම් ඉන්නේ වා ස්තුතිවන්ත වෙන්න. මොකද ඔයාට ඒ ලබා දෙන අත්දැකීම් ඔයාගේ ජීවිතේ ඉස්සරහට තව ගොඩාක් ලස්සන කරයි. ඒ කියන්නේ අත්දැකීම් නැතුව මිනිස්සෙක්ගේ ගැඹුරක් ඇති වෙන්නේ නැහැ. ඔබ මේ පොතේ රචනා කරනවා අනිකා දෙවෙත්ති තමනුත් දෙවෙන එකේ තියෙන වේදනාව කපිල් ජීවිතේ ඕනි තරම් අත්විඳලා තිබුණා. ඔව්. දෙවිදෙවි ජීවත් වෙනවා කියන එක හිතෙනවා නේද මේ අපි මේ වගේ පෞල් ජීවිතයක් ඇතුලේ. ඔව් ඒ ගැටීම ඇතුලේ තමයි අර මම මුලින් කිව්ව අර ජීවිත දෙක අනවශ්‍ය ලෙස ඕනවට වඩා බ්ලෙන්ඩ් වෙනකොට ඒ ඇති වෙන ගැටීම නිසා තමයි ඉතින් ඒ දැවීම. මම ඒක නිසායි කියන්නේ ඉතින් කපිල් කියන චරිතය හැම වෙලේම උත්සාහ කරන්නේ ඒ දැවීමෙන් ඈත් වෙලා ඉන්න. මොකද එයා හරි කැමති නුරාට නුරාගේ ඉඩ දෙන්න. නුරාගේ අවකාශය ලබා දෙන්න. හැබැයි නුරා ඒකට වැඩිය කැමති වුණේ නැහැ මුලින්. ඉතින් නුරාට ඕනේ උනේ අර මීට වඩා වෙලෙන මීට වඩා දැවටෙන ආදරයක්. ඒක හොයාගෙන තමයි නුරා යන්න හැදුවේ. හැබැයි මං හිතනවා නුරාටත් ජීවිත අවබෝධය ඒ තුලින් ලැබුණා කියලා. මේ සමාජයේ ඉන්න සුවහසක් කාන්තාව නුරාල තමයි. ගැහෙනු හිත ඇතුලේ තියෙන ආශාව එහෙම තමයි. ඒක නැහැ කියන්න අපි කාටවත් පුළුවන් කමක් නැහැ. යකඩ වගේ මහා රළු ගැහෙනු වගේ පෙනුනට එයාගේ හිත ඇතුලේ තියෙන ඔය වැළඳ ගැනීමේ සහ ඒ තියෙන මහා බොළඳ ප්‍රේමණී ආශාව මත තමයි. ඒ දෙකේ බ්ලෙන්ඩ් එකේ ලස්සන තමයි ගැහණිය කියන්නේ. ගැහණියකට පුළුවන් පුදුම විදිහට ශක්තිවන්ත වෙන්න. මම හිතනවා මගේ නුරාගේ චරිතය ඇතුලේ මේ දෙකම තියෙනවා. එක තැනකදී නුරා හරි හයිය වෙනවා. එතනදී කපිල්ට හිතාගන්න බෑ මම ආදරය කරපු ඒ මං ඒ මගේ ගාව මේ දිය වෙලා ගිය නුරාද මේ කියලා. ඉතින් ඒක හැම ගෑනු කෙනෙකුටම තියෙනවා. ඇත්තටම හැම ගෑනු කෙනෙක්ම කිතුලම ඔය කියන ඔය දෙක ලස්සනට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. ගොඩක් මිනිස්සු ළඟ හැම දෙයකටම උත්තර තියෙනවා. ඇත්තනේ අපි කාට හරි මොනා හරි වුණාට පස්සේ අපි ඒවට පිළිතුරු සපේනවා. සමහර මිනිස්සු ළඟ අහන්න කැමති හිතෙන උත්තර තියෙනවා. ඒක ඇත්ත. ඒ කියන්නේ අපිට හැම වෙලෙම අපේ හැඟීම් තේරුම් ගන්න, අපි කියන දේ තේරුම් ගන්න, අපි නොකියන දේ තේරුම් ගන්න මිනිස්සු හම්බෙන්නේ හරි අඩුවෙන්. ඉතින් ඒක දැන් විවාහයක් ඇතුලේදී තමන්ගේ සැමියා හැම නැත්නම් තමන්ගේ බිරිඳ එහෙම තමන් කියන හැමදේම තේරුම් නොගන්නව වෙන්න පුළුවන්. හැබැයි එළියෙන් තමන් කියන හැමදේම තේරුම් ගන්න පුළුවන් තැනක් තිබුණොත් මිනිස්සු ටිකකට රැඳෙනවා. ඒක මම ඒ කියන්නේ මෙහෙමයි. ඒක තමන්ගේ තියෙන තමන්ගේ තියෙන තමන් ගැන තමන්ගේ වටිනාකම් අනුව තමන් දෙන තැන තමයි ඒක බැඳීම ගැන තීරණය වෙන්නේ. මොකද අනිත් කෙනා ගැන සම්පූර්ණයෙන්ම අතහැරලා දාලා සම්පූර්ණයෙන්ම නොහිතා අනිත් කෙනාව සම්පූර්ණයෙන් රිදවමින් තව තැනකට යන්න කියලා මම කියන්නේ නැහැ කොතනකවත්. මම කියන්නේ අර හැඟීම් දැනෙන තැනක මිනිස්සු නවතින එක සාමාන්‍යයි. ඒක ඔයා තේරුම් ගත්තොත් ඒ තේරුම් ගැනීම හරහා ඔයාට අර අර ලැබුණ අර ආදරය ඒ බැඳීම පවත්වාගෙන යන්න පුළුවන් කියලා මම කියන්නේ. සදාකාලිකය කියන වචනය දීර්ඝ කාලයක් හඳුන්වා දෙන්න පාවිච්චි වුණත් විනාඩි කිහිපයක් වුණත් සදාකාලික වෙන්න පුළුවන් කියලා නුරාද හිතනවා. ඔව් අපි සදාකාලයක් කියලා සාමාන්‍යයෙන් කියන්නේ ලොකු කාලයක් කියලා හිතෙනවානේ. හැබැයි සමහර වෙලාවට අපිට සදාකාලික මතකයක් වෙන්න එක විනාඩියක් වුණත් ඇති. ඒ කියන්නේ ඒක අපිට අයි කවදාවත් අමතක වෙන්නේ නැති සදාකාලයේ තරම් මතකයට එන මොහොතක් ඒක. පොඩි පොඩි මොහොතක් වෙන්න පුළුවන්. ඉතින් ඕක නුරාද දකින්නේ එයාගේ හැඟීම් බර ආදරයත් එක්ක. ඔබ පුදුම කතාවක් ලියනවා. අහසක් වගේ ගැහණියක් එක්ක ජීවිතේ ලේසි නෑ. ඒත් කතන්දර මවන්න ජීවත් වෙන මිනිසෙක්ට ලේසි ජීවිතයක් වැඩකුත් නෑ. ලේසි ජීවිතයක් මම විශ්වාස කරන ලේසි ජීවිතයක් කාටවත් වැඩක් නැහැ කියලා. කතන්දර ලියන ජීවත් වෙන මිනිස්සුන්ට ඇත්තටම ලේසි ජීවිතයක් කින් මොනවාද යාට එන කතන්දර. කියන්නේ යාට කපිල් කියන චරිතය මම කිය උදිර යා ලේඛකයෙක්. ඉතින් එයාගේ වයිෆ් තමයි නුරා. නුරා කියන්නේ හරි වෙනස් වෙන ගෑණියෙක්. අහසක් වගේ යාට ඉක්මනට තරහා යනවා. ඉක්මනට ගොඩක් අපි අර එතනින්ද හම්බෙන ගැහණු චරිතයක් නුරා කියන්නේ. ඉතින් කපිල්ගේ ජීවිතේ ලේසි නැහැ නුරා එක්ක. හැබැයි ඉතින් ලියන්න දේවල් ලියන්න කතන්දර හොයන මිනිස්සෙකුට ලියන්න අත්දැකීම් ලියන්න හැඟීම් හොයන මිනිස්සෙකුට ලේසි ජීවිතේ වඩා වටින්නේ
තමන් අභියෝගයකට ලක් කරන ජීවිත මම හිතන අපි හැමෝටම මෙහෙමයි කවුරු හරි ලේසි ජීවිතයක් බලාපොරොත්තු වෙනවා නම් මම හිතනවා එයාට ඒ හරහා ලබා ගන්න පුළුවන් අවබෝධය ටිකක් අඩු වෙයි කියලා විවාහ ජීවිතය කියලා කියන්නේ පිටතින් බලන කෙනෙකුට හරි ආකර්ෂණීයයි ප්‍රේම කරන කාලේ විවාහයෙන් කෙලවර වෙන්න අපි ඔක්කොම දත කනවා හැබැයි මේ විවාහ ජීවිතයට ආවට පස්සේ මේ කියනා වගේ තුන්කොන් ප්‍රේමයන් මුණ ගැහෙන්න පුළුවන් ඊට පස්සේ දරුවන් අඹ සැමියන් විදිහට පවුලක් ඇතුලේ ස්ථාවරත්වයට යම් ආකාරයක මේවා කැළල් වෙන්න පුළුවන් දරුවන්ගේ මානසිකත්වයට පීඩාවන් එකතු කරන්න පුළුවන් එහෙම නොවී මේක දරාගන්නේ කොහොමද කියන කතාව මෙතන මේ එහෙම ප්‍රේමයක්ම නෙමෙයි යම්කිසි ආකර්ෂණයක් සහ ඒක මං කියන්නේ ඒක එකිනෙක අතර අවබෝධයක් තියෙනවා නම් ඒක නැති වෙන්න පුළුවන් ඒක වළක්ව ගන්න පුළුවන් දැන් ඒ කියන්නේ කපිල්ගේ තියෙන අවබෝධය නිසා තමයි නුරා ආයේ කපිල් වෙතට ඇදිලා එන්නේ මොකද අපිව විශ්වාස කරන කෙනෙකුගේ විශ්වාසය පළදු කරන්න අපි ආස නැහැ අපි කැමති කියන්නේ අපිව කවුරු හරි අවිශ්වාස කරනවා නම් එතන අපිට රැක ගන්න දෙයක් නැහැ මං කියන්නේ අර ඒ සැකයට එන්න දෙන්න එපා සහ අනිත් කෙනාගේ අවකාශය යව විශ්වාස කළාට දීලා තියන්න जीविते बंदीम हेमदाम रंदी नम अनिक्किनागे अवकाश अनिक्किनाट निदासे सरिसरान इड़ देन मं विश्वास करना उब थारुन लेकिका वक्विदियाट उब एक्यामरु परिकल्पनी नूतन समाजे एतन मावश्यता वक සපුරාලන වාක්‍යල. ඉතින් තවදුරටත් ලේඛන කලාව තුළ ඉදිරියට යන්න අපිට සමාජයට නිවෙන්න සැනසෙන්න හිත අදාගන්න තව තව නිර්මාණ කරන්න හැකවෙන්න කියලා හරිත නාලිකාව ජීවිතාර්ථ තුලින් අපි ප්‍රාර්ථනා කරනවා. ඔබ ලියන තැනකින් මම අද වැඩසටහන පටන් ගත්තේ වැඩසටහන හමාර කරන්නත් බලාපොරොත්තු වෙන්නේ හිම ගලා යන දෙයක් දිහා බලා ඉන්න එක හිතට ඇහැට සනීපයක්. ජීවිතේටත් ඒ විදිහට ගලා යන්න දීලා බලා ඉන්න තියනවා නම් ඇත්තටම එහෙම ජීවිතේට ගලාගෙන යන්න නිදහසේ ඉඳ දීලා බලාගෙන ඉන්න තියනවා නම් කියලා ඔබටත් හිතෙන්න ඇති. බොහොම ස්තුතියි නව ලේඛිකා දිල්ශී තත්සරණි ඔබේ සේ ලවේ කෘතියත් එකද ජීවිතාර්ථ තුල අපේ ජීවිත නිවා ගත්ත. බොහොම ස්තුතියි අපි ආය දවසක හමු වෙමු ආයුබෝවන්. අදනි මිත්‍රනි මේ බඳම වැඩසටහනකින් යලි දිනක මුණ ගැසීමේ අපේක්ෂා සිතින් සමගන්න අයබෝවන්. අපේම උරුමය සොයා අපේ කමට ඉඩ තියා රසක සිසාරා සරණි චාරිතාවයි හරිත රූප වාහිනි නාලිකාවයි රසක සිසාරා සරණි චාරිතාවයි හරිත රූප වාහිනි නාලිකාවයි ලුණු දඬු උව දලුලන මෙහි මත හේනට කුඹුරට යොමු කරගත සිත බත බුලතින් මගේ රට සරු කරවන ගුවි තේකට සවි ශක්තිය අය දින රසත සිසාරා සරණ චාරිතාවයි හරිත රූප වායි Sara sarana charita
गलना हेल दोल वेडेना गह कोल सत वग सुरा किन पवट सपत कल This is our